තෙරුවන් සරණයි. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං. ලැබුවා වූ අලුත් වසර ඔබට සහ ඔබගේ පවුලේ සියලු දෙනාටම රටට ලෝකයට සෞභාග්‍යමත් ප්‍රීතිමත් සුබ නව වසරක් වේවා. හිතට වීරය ගන්න, හිතන විදිය වෙනස් කරගන්න, කාටවත් වෛර නොකර ඊර්ෂ්‍යා නොකර දියුණු මනසක් ඇති කරගන්න වීරය කරන්න. එය තමයි අලුත් වසර කියලා ඔබට ජයග්‍රහණයක් අත් වෙන්නේ. දියුණුව තියෙන්නේ ඒ වෙනස තුලයි. ඔබට දීර්ඝායු සම්පත්තිය, නිරෝගී සුවය, දියුණුව වාසනාව, ජයග්‍රහණය, ශක්තිය, සතුට, බලය නිරතුරු හිමි වේවා. බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නයේ පිහිට ආශිර්වාදය ආරක්ෂාව සියලු දෙවියන්ගේ රැකවරණය නිරතුරුව ඇති වේවා. සම්මා සම්බුදු සරණයි.